සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම සුරතුළුන්ගේ ලෝකයේ සැඟවුණු රහස් ගැන කියා දෙන මේ YouTube channel එක Home Birds and Pigeon. අදත් පරවියන් ගැන කතා කරන්න තමයි මේ හදන්නේ. අද ඉතින් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වැඩිපුරම ඉතින් මේ සීතල කාලෙට ඔයාලගේ පරවියන්. ඒ කියන්නේ වැහි කාලෙට. සාමාන්‍ය ලංකාව කියන්නේ සෞම්‍ය දේශගුණයක් තියෙන කලාප වලට අයත් රටක්. ඉතින් මේ කාලයකට වහිනවා කාලයකට පායනවා. ඉතින් ඔය වහින කාලයට තමයි ගොඩක් සත්තු ලෙඩ වෙලා මැරිලා යන්නේ මේ සීතල වැඩි කමටත් තව එක එක ලෙඩ රෝග පැතිරෙනවා වැඩි වහින වෙලාවට මේ ඒවා අඩු කරගන්නත් වහිනකොට කරන්න ඕන මොනවාද කියලා පිළිබඳව අද කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවම ඔයාලා දිගටම වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න ස්කිප් කරලා බලන්න එපා. එතකොට ඔයාලට පැහැදිලිව මේ කියන දේ තේරුම් ගන්න බැරි වෙයි. ඒ නිසා දිගටම වීඩියෝ එකත් එක්ක රැඳී සිටින්න. දැන් වහින කාලෙට අපි සත්තු නිතරම එළියට අතාරින්න එපා. මොකද මේ වැස්සට තෙමෙනවා. ඒ වගේම උන්ට වේලෙන්නත් කාලයක් මදි වෙනවා. ඒ වගේම ඔය මේ ගලා එන වතුර එහෙම පට්ටා පිරිසුදුයි ජරාව එන්නේ. ඒ වතුර එහෙම හදිස්සියේවත් ඒ සතෙක් බිව්වොතින් ඒ සතාට වෙන වෙන බඩ යන ලෙඩ, එතකොට ඊට පස්සේ ඔය සෙම වගේ එක එක ලෙඩ හැදෙනවා. ඒ ලෙඩ ශනිකව බෝ වෙනවත් අනිත් එක්කෙනාට. මොකද කූඩුවේ වියලී බව නැති හින්දා මේ කූඩුවත් එත්ත වගේ තියෙනවා. මේ වහින කාලෙට වැඩි රස්නයක් නැති හින්දා ඒ ජරාව අනිත් කට්ටියටත් මේ ගෑවිලා ඒ කට්ටියත් ලෙඩ වෙන්න පුළුවන්. ඒ නිසා වහින වෙලාවට නිතරම පරවි එළිය දාන්න එපා. විශේෂයෙන්ම පැටව ඉන්න මව් සතුන් සහ නාම්බන් එළියට දාන්න එපා. මොකද ඔවුන්ට සීතල දරා ගන්න අමාරුයි. ඔවුන්ගේ ශරීර ප්‍රමාණය දරා ගැනීමේ ශක්තිය අඩු නිසා ඔවුන්ට මේ ඉක්මනට සීතල හැදිලා ලෙඩ වෙලා මේ මරණ ප්‍රතිශතය වැඩි. ඒ නිසා ඔවුන් එළිය දාන්න එපා. කොහොමත් ඇහි කාලයට කරන්න හොඳම දේ කියනවා නම් ඉතින් සතුන් ටික කොහොමවත්ම ඔක්කොම මේ කූඩුගත කරලා තියාගන්න. මොකද එළිය දාලා නිකම් බොරුවට සත්තු මරන්න හොඳ නැහැනේ. ඒ නිසා මැරෙන්න දෙන්න එපා. මේ ඔවුන් කූඩුවේම තියෙන්න හරිනේ. ඊටමත් කූඩුවේ සීතල වැඩි නම් ඔයාලගේ කූඩු සිමෙන්ති කූඩු නම් තියෙන්නේ. ඒ සිමෙන්ති කූඩු වලදී සීතල ගොඩක් වැඩි. මේ සාමාන්‍ය ලෑලි කූඩුවකට වඩා සිමෙන්ති කූඩුවේ දැනෙන සීතල වැඩි පරවියන්ට. ඒ නිසා මේ ඒ ගැන පොඩ්ඩක් විශේෂ සැලකිල්ලක් දක්වන්න. සිමෙන්ති කූඩු තියෙන කට්ටිය ඔයාලගේ දැල් ගහලා තියෙන ස්ථාන වලට පුළුවන් තරම් කවර් කරන්න. පුළුවන් නම් කළු ඉටිකොලයක් කොතලා තියන්න වැස්සට කලින් මේ ඇතුළට වතුර යන්නේ නැති වෙන්න. ඒ වගේම ඇතුලේ උෂ්ණත්වය, ඒ කියන්නේ රස්නේ රඳා පවතින විදියට කූඩුව තබා ගන්න උත්සාහ කරන්න. ඒ සඳහා කරන්න ඕන මේ ඔයාලා කූඩුවට දාන්න සාමාන්‍යයෙන් වෝල්ට් වැඩි අර කහපාට බල්බ් එකක්. ඒ බල්බ් එක දාලා දවල් කාලයට උනත් වහිනවා නම් වැහි කාලයට ඒ බල්බ් එක දාලා තියන්නේ. බල්බ් එකෙන් පිට වෙන තාපය ගොඩක් මේ රස්නෙයි. ඒ හින්දා ඒක පොඩ්ඩක් මේ උපයෝගී වෙනවා පරවින්ට මේ සීතලට. මේ නැත්තම් තව තියෙනවා කරන්න හොඳ දෙයක්. ඔයාලගේ සත්තු දැන් සාමාන්‍යයෙන් කණ්ඩ දීලා දෙනවනේ වතුර. ඉතින් වැහැලා පරිසරය සීතල නිසා ඔයාලයි මේ වතුරත් සීතල වෙලා තියෙන්නේ. ඒ නිසා වතුර ටිකක් රත් කරලා උණු කරලා ඒවා මේ නිවෙන්න ඇරලා ඒ වතුර එකට ඔයාලට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. මේ තම්බන්න පුළුවන්. සුදු ලුණු දාලා වතුර රත් කරද්දී සුදු ලුණු බිගි 4-5ක් දාලා හොඳට නටන වෙලාව වෙනකන් තම්බලා ඒ වතුර ඊට පස්සේ පෙරලා දෙන්න. ඒ සුදු ලුණු බිගි ටික අයින් කරලා ඒ සුදු ලුණු එක් කරන වෙලාවට තව එක් කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් නම් හොයාගන්න කුරුඳු පොතු ටිකක්. ඒ වගේම මේ ගම්බිරිස් ඇට 4-5ක් දාන්න. දාලා ඒ වතුර එක සාමාන්‍යයෙන් පරවි බොන්නේ කන්න දීලා ඉවරුණෙන් පස්සේ තමයි ඒ කෑමෙන් පස්සේ අනිවාර්යෙන් උන් වතුර බොනවා. බීගෙන යන හින්දා ඒ වෙලාව වෙනකන් ඉඳලා කෑම ටික ඔක්කොම කාලේ ඉවරුණෙන් පස්සේ වතුර භාජනය උන්ගේ කූඩුවෙන් තියන්න. නැත්තම් උන් බොන එකක් නැහැ. ඒ විදියට බිව්වෙන් පස්සේ උන්ගේ ඇඟේ ඇති වෙන මේ උෂ්ණත්වය පොඩ්ඩක් වැඩි වෙනවා. එතකොට උන්ට මේ සීතල ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ විදියට කරන්න මේ පෙරගන්න පුළුවන්. අනිත් එක මේ ඔයාලගේ දැන් කූඩුව පිරිසිදුව තියාගන්න නිතරම. මේ වැහි කාලෙට ගොඩක් ලෙඩ වුණොත් එක්කෙනෙක් හරි ලෙඩ වුණොතින් ඒ ලෙඩේ අනිත් කට්ටියට යන්නේ බොහෝ දුරට කෑම කන තැන තියෙන ජරාවෙන්. දැන් ඔයාලා කෑම කන්න දාන්නේ නිකන් කූඩුවට නම් ඔහෙ ඒ දේ කරන්න එපා. කෑම තැටි 2-3ක් පාවිච්චි කරන්න. ඒ තැටි පිරිසිදුව නිතරම කෑම දෙන්න කලින් ඒ තැටිය හොඳට සූරලා ඒවා ජරාව අයින් කරලා ඒ තැටියට කන්න දාන්න. මේ එතකොට ඒ ලෙඩ වෙන එක ලෙඩ වෙච්ච පරයියගේ රෝගේ අනිත් පරවින්ට පැතිරී යන එක අඩු කරගන්න පුළුවන්.
අනිත් එක වතුර භාජනෙත් ඒ විදියටම කරන්න. මේ කෑම කන්න පෙර වතුර භාජනය එළියෙන් තියලා සුද්ධ කරලා කෑම ටික දාලා ඊට පස්සේ ඕන වතුර භාජනය ඇතුලෙන් තියන්න. රයිට් ඕකේ. දැන් මේ කිව්ව කරුණු වගේම තව කරුණු කිහිපයක් තියෙනවා ඔයාලට කියන්න. ඒවා කියන්න කලින් පොඩි මතක් කිරීමක් තියෙනවා. මේවා මේ මං කියා දුන්නට වෙන කවුරුවත් ඔයාලට කියා දෙන්නේ නැහැ. ඒ නිසා මේ තව මේ වගේ වැදගත් වීඩියෝ මගේ channel එකේ තියෙනවා. ඒවත් ගිහිල්ලා බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක හොඳ නම් ඔයාලා තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයාලගේ පරවි හදන ඒ වගේම තවත් කුරුල්ලන් හදන යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. කුහක වෙන්න එපා. අපි කවුරුත් මේකට මේ ගමන යන්න ඕනේ. ඒ කියන්නේ මේ පරවි හදන එක මහ ලොකුවට කරන කට්ටිය ඉන්නවා. අපි ආසාවට කරන්නේ. අපේ සත්තු මැරුණාන් පස්සේ අපිට තමයි දුක තියෙන්නේ. ඒ කාටවත් ඒ දුක දැනෙන්නේ නැහැ. ඒ කවුරුවත් අපේ පරවියේ ලෙඩ වුණත් බෙහෙතක් ඇව්වට හරියට කියන්නේ නැහැ. ඉතින් මේවා පිළිබඳව දිගටම මම වීඩියෝ ගෙන එනවා. ඒ වීඩියෝ සියල්ල බලන්න ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මතක ඇතුව bell icon එක touch කරලා ඒක all දාලා තියාගන්න. එතකොට මම වීඩියෝ එක upload කරපු ගමන් ඔයාලට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් තව දුරටත් මේ ගැන කියනවා නම් දැන් වැහි කාලේට සාමාන්‍යයෙන් බෙල්ල ලෙඩ වගේ ලෙඩක් ආවොතින් ගොඩක් භයානකයි. මොකද මේ ශීඝ්‍රයෙන් ඒක පැතිරෙනවා. වතුරෙන් වගේම කෑමෙන් තමයි පැතිරෙන්නේ. ඒ සතුන් හොඳ කරගන්නේ කොහොමද? ඒ සතුන්ට දෙන බෙහෙත් තමයි මේ බෙහෙත් දෙන්න ඕන ක්‍රමය. මුලින්ම බෙල්ල ලෙඩ හැදිච්ච පරියෙක් අඳුර ගන්න ඕන. මේ වගේ බෙල්ල කරකවාගෙන බෙල්ල එක්කෝ පල්ලෙහාතට උඩ අතට කොහොම හරි කරකවාගෙන ඔළුව පොළවේ ගහගෙන ඉන්නවා. එතකොට මේ විදියට ඉන්න පරවි තමයි බෙල්ල ලෙඩ පරවි කියලා අපි අඳුරගන්නේ. ඒ පරවින්ට දෙනවා නම් දෙන්න හොඳම බෙහෙත තමයි. ඉතින් මේක හැදෙන්න කලින් දුන්නා නම් පරවි කූඩුවේ හැමෝටම ඉන්ජෙක්ෂන් එකක් මගින් දෙන්න. ඒක රැනිකට් එකක් විදලා තමයි කරන්නේ. ඔයාට ඒක තේරෙන්නේ නැත්නම් ළඟම තියෙන මේ පශු වෛද්‍ය කාර්යාලයට ගිහින් පශු වෛද්‍යතුමා හම්බෙලා කියන්න මට මේ බෙල්ල ලෙඩ සඳහා රැනිකට් එක විද ගන්න ඕන මගේ කුරුල්ලෝ ටිකට කියලා. එතකොට එයා ඒක කරන්න ඕන විදිය සහ කරන ක්‍රියාදාමය ඔයාට පැහැදිලි කරලා දෙයි. ඔයාගේ පරවිය ලෙඩ වෙලා ඉන්නවා නම් දැන්ටමත් ඔයාට පශු වෛද්‍ය කෙනෙක් හොයාගන්න අපහසුතාවයක් තියෙයි නම් එහෙම කෙනෙක්ට කරන්න පුළුවන්. මෙහෙම දෙයක් කොහේ හරි කුරුළු කඩේකින් හරි ෆාමසියකින් හරි ගිහිල්ලා අහලා මෙන්න මේ පෙන්නනවා මම ඩිස්ප්ලේ එකේ පෙන්නන මේ බෙහෙත් එක තියේද කියලා අහන්න. ඒ බෙහෙත් එක හෝ නැත්තම් මේ මම බෙහෙත් කිහිපයක් පෙන්නන්නම්. ඒ බෙහෙත් තියේද කියලා අහලා ගෙනත් දෙන්න. මෙතනදී සැලකිලිමත් වෙන්න ඕන. ඔයාලා බෙහෙත් කියනලා දීපු ගමන් ඒ සතාට හොඳ වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් බෙල්ල ලෙඩ කියන ලෙඩේ අඩුම සති 3ක්වත් තියෙනවා එක සතෙක්ට හැදුනේන් පස්සේ. හැදෙන්න කලිනුත් චුට්ට හැදිලා ඒක වැඩි වෙලා උග්‍ර වෙන තත්ත්වයට ඇවිල්ලා ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් තමයි අඩු වෙන්නේ. බොහෝ වෙලාවට මාස 2ක් මාසයක් විතර යනවා මේ බෙල්ල ලෙඩ හොඳ වෙන්න. සමහරක් සත්තුන්ට කාලයක් යන්නේ නැහැ. ඉක්මනට හොඳ වෙන ඒ සත්තුන්ගේ තියෙන ඇඟේ තියෙන ප්‍රතිශක්තිකරණය අනුව තමයි හොඳ වෙන්නේ. හරි මම දැන් මේ තව එක ලෙඩක් ගැන පමණක් කතා කරලා මේ වීඩියෝ එක ඉවර කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මොකද මේ වීඩියෝ එක ඕනකට වඩා දික්ුණෙන් පස්සේ බලන ඔයාලටත් හරි බෝරින් වෙනවා. ඒ නිසා මේක ඉක්මනට ඉවර කරගන්න ඕන නිසා මෙන්න මේ එක ලෙඩක් මම තව තෝරගත්තා. ඒක තමයි මේ පරවින්ගේ කට ඇතුලේ හැදෙන මේ කැන්සර් එක. මේ කැන්සර් එක හැදුනන් පස්සේ අපි කරන්න ඕන මේ කැන්සර් එක හිමීට ගලවලා අයින් කරන්න ඕන. ගලවලා අයින් කළා මේකට දෙන්න ඕන මේ බෙහෙත් තියෙනවා. ඒ බෙහෙත් ටික දෙන්න ඕන. මම ඒවා දාන්නම්. දැන් මේ විදියට මෙන්න මේ සාමාන්‍ය පරවියෙක්ගේම ගැලවුණු පිහාටුවක් අරගෙන හිමිහිට ගලව ගන්න ඕන. මේ පේනවා ඇති දැන් ඔයාලට මේ ගලවනවා මම. ඒකේ මේ හතාට ටිකක් අමාරුයි. ඉතින් හිමිහිට කරන්න ඕන මේ වැඩේ. මේ මොකද වැඩියම අමාරු එයාගේ උඩ තල්ලේ හැදින්නේ මේක. මේ සමහරක් වෙලාවට යටපැත්තෙත් හැදෙනවා. කට ඇතුළටම වෙන්නත් හැදෙනවා. කට ඇතුළටම වෙන්න හැදුනහම මේ විදියට ගලව ගන්න අමාරුයි. ගොඩක් මේ මහන්සි වෙන්න වෙනවා මේ වෙලට. ඉතින් මෙන්න මේ විදියට ගලවලා දාන්න තියෙන මේක ගලවන්න වැවෙනවා. ඉතින් වැවෙන්න අපි ගලවන්න ඕන. නැත්තම් මේ කට ඇතුළේ ලොකු ගෙඩියක් ඇදිලා කට අරගන්න බැරි වෙනවා. කෑම ගිල ගන්න බැරි වෙනවා. ඊට පස්සේ මේ පරවියා මැරෙනවා. මැරෙන නිසා මේ ඔය කහපාට චීස් කෑල්ල ගලවලා අයින් කරන්න ඕන. ගලවලා අයින් කළා කහ තව මිරිස් කුඩු දිය කරලා මේ පොල් තෙල් දාලා මික්ස් කරලා ඒක ද්‍රාවණයක් විදියට හදාගෙන මම කියන්නේ සාමාන්‍යයෙන් මේ ක්‍රීම් එකක් විදියට හදා ගන්න ඕන. හදාගෙන ඒක මේ කැන්සර් එක තියුණු තැන හොඳට සුද්ධ කරලා ලේ එනකම සුද්ධ කරන්න ඕන. සුද්ධ කරලා එතන ගාන්න තියෙන්නේ. ඒ ගෑවෙන් පස්සේ පොඩ්ඩක් අර මේ
ගෙඩිය වර්ධනය අඩු වෙලා ක්‍රමක්‍රමයෙන් ඒක හොඳ වෙලා යනවා සුවතට හැරෙනවා. ඉතින් මේ ඔයාලට තව මේ බෙහෙතක් පේනවා. මෙන්න මේ බෙහෙත් එක දවසක් කර දවසක් දෙන්න ඕනේ. එතකොට අද දුන්නා නම් හෙට දෙන්න ආයි අනිද්දා දෙනවා. ඒ විදිහට මේ කරල් බෙහෙත් එකක් දෙනකොට ටිකෙන් ටික ඒක හොඳ වෙනවා. ඒව ගම සුද්ධ කරන්නත් ඕනේ. මේ වීඩියෝ එකේ ඊතුරු කොටස part 2 විදියට මගේ YouTube channel එකේ තියෙනවා. ඒකත් බලන්න.